සෙනෙහස ගිලිහි වියලුණු පුතු ලොව. අම්මා කෙනෙක් නැති දරුවෙක්ගේ ජීවිතේ වේලෙනවා, කාන්තාරයක් වෙනවා. මවුනි ඔබේ කිරිදියෙන් තෙමනු මැන. ඒ නිසා දරුවෙක්ගේ ජීවිතේ ලොකුම අඩුව අම්මව අහිමි වීම. සඳ වතුරින් නොව රුහිරෙන්ම දිය කර අමිල වූ සෙනෙහස පුතුට පොවනු මැන. සෙනෙහස ගිලිහි පියාඹනු පුතු ලොව මවුනි ඔබේ කිරිදියෙන් තෙමනු මැන. භවයෙන් භවයේ පෙරුම් පුරා මම බවුන් වඩා උපදින වාරේ දිනයක මතුදා හතර වරිගයම.